Hi friends, adapi katha karanda yana de tamai phone eke wallpaper ekak gena. Api hemoma mobile phones use karanawa. Ekata api wallpaper ekak use karanawa. Api ape yaluwanwa tikak pissu wattawumuda. Ehema api mobile ekata use karana wallpaper ekak yaluwanwa poddak holman karana vidiyatai pissu wattana vidiyatai thibunoth kohomada? E wage wallpaper ekak gana tamai api dan katha karanna yanne. Aai kisima sakayak naha ogollange yaluwo holman wenawamai. Man e application ekak gana vistara athuwa ogollanta pahedili karanna. එනනම් අපි ඉක්මනට වීඩියෝ එක ඇතුළට යන්න. වීඩියෝ එක ඇතුළට යන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරගන්න ළඟම තියෙන bell icon එකක් click කරගන්න. එතකොට මම අලුතෙන් දාන වීඩියෝස් ඔයාට ඉක්මනටම notification එකක් විදියටයි. එතකොට අලුත් වීඩියෝස් ඔයාට ඉක්මනටම බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා friends and family එකට share කරලා channel එක support කරන්න. ඔයාලා දෙන support එක තමයි මාව motivate කරන්නේ අලුත් වීඩියෝස් කරන්න. මේක ගැනත් පහලින් comment කරන්න. මේ වීඩියෝ එක දමිළ භාෂාවෙන් බලන්න ඕන නම් උඩ තියෙන i button එක click කරගන්න. මගේ කලින් වීඩියෝස් බලන්න ඕන නම් මේ වීඩියෝ end එකේදී ඔයගොල්ලන්ට side එකෙන් පෙන්නයි ඒක click කරලා බලා ගන්න පුළුවන්. එහෙනම් අපි පරක්කු කරන්න නැතුව වීඩියෝ එක ඇතුළට යන්න. मेक टेक आइकॉन यूट्यूब चैनल मम से हरी ऐना यालुने वाला मम पलविनी वॉलपेपर का पेन्नंदे जोकर ऐना बलमु एक इफेक्ट मेक तम जोकर वॉलपेपर का दंगोट पेन एक मूवमेंट को रियल देखिए मे स्क्रीन के पोडक रिफ्लेक्ट गति तीनवा एक हेवन अल्लावा एक सामवेद मुखद गुडक डिफिकल्ट एक गन्न मम पुलवंतर पेदल पेन ट्रई करना दंगोल बेलाते हैं कि आगे मून मूवेंट विधि को रियल दिन इकने 3D इफेक्ट तेक्कमतम एक पेन्नी जोकर अतुले इंदला एबिल बलनवा वगे तम अपिट पेन्नी अन्ने फील तम तीयनी मम पोड लंकरला पेन एक कोच्चर रियल दियलाट लंकर पुआम पेन वैती दंगपी तव वॉलपेपर का बलम तवत् वॉलपेपर का एक तिने जोकर तमय उगलांट मेके दिन हट बलागत है कि ये 3D इफेक्ट कार्डिकाई आगे मूनाई मूवेन विधि आट पेन वैती आगे कटा तेक्कम बलदी मैं पोड लंकर पेन्न कोच्चर रियल द क्यूव एक अत कने फोन के इनवा वगे तम इधन ए तरंग ये वॉलपेपर का क्वालिटी दंग अभी बलमु अपे टोनी स्टार्क एक आयन मैन एनंग एतम फोन के अतुले दंग अभी एबिल बलनवा वगे तम फील वाला पेन वैती आगे मून मूवेन विधिय एक काटव थितागंड बै मुकद्द कियने एक मेवगे वॉलपेपर का यूज करो यालू अनिवार्य होलमंगवे दंग अपि बलमु गैलेक्सी एकक एके दिनं होंदट ओगोल्लंट बलागंड पुलुवन गैलेक्सी बोल एक ऐविल्ला ए कियन्ने गोडाक ए कियन्ने 3D गतिय वैडी ए कियन्ने मेकेदी ओगोल्लंट अरवट वडा होंदिन बलागन्न पुलुवन एकाई मम मे वॉलपेपर एक पेन्नन्ने एक बलुव मेके तीन गैलेक्सी एक यानी लेयर तुनकट बेदिला पेन्नी साइड डेकिंग हरवला उन बलागन्न पुलुव मंग एक पोड्डक लंकरला पेन्नन्न मेन्न मे विदियट तमई एक मूव वेन्नी दंग अपि तव वॉलपेपर एक अब्बलमु मेन्न मे वॉलपेपर के योगोल्लंट बलागन्न पुलुवन एक इरपायन विधिय उन्न इरपहल तीयन्ने एक मूवेद्दी इर उडट एनवा मेन्न मे विधियट दैन अपि बलमु कैप्टन अमेरिका वि आयरन मैन ए पोडी फाइट सीन एकक ए वॉलपेपर एक तमयि दैन अपि बलन्ने एके मूवमेंट एकक ओगोल्लंट होंदट पेनवा ऐति
ඔයා කැප්ටන් ඇමරිකාගේ කන දිහා හොඳට බැලුවොත් ඒක ෆීල් කරන්න පුළුවන්. ඒක මූව් වෙද්දි ඒ මූවමන්ට් එක පේනවා. ඒ කියන්නේ ඔයා ෆෝන් එක හරවන පැත්තට. මම පොඩ්ඩක් ලං කරලා පෙන්වන්නම් කැප්ටන් ඇමරිකාව. ඔන්න දැන් එයාගේ කනත් එක්ක බලාගත්ත හැකි. ඒක මම ඔයගොල්ලන්ට පැහැදිලිව පෙන්වන්න ඕන ඉඳයි මෙහෙම පෙන්වන්නේ. නැත්තම් මේ වෝල්පේපර් එක හොඳටම ක්වොලිටි සාමාන්‍ය ඔයා කෙලින්ම ෆෝන් එකෙන් බලද්දි. හීරෝස්ලව පෙන්නවා විල්ලන්ව පෙන්වුවේ නෑනේ. මේ ඉන්නේ අපේ ලොකු මාමා තැනෝස්. එයා පොඩ්ඩක් වලිකාරයා. ඉතින් ගණන් ගන්න එපා. එයත් ඔටුන්නක් දාලා වොච් එකකුත් බැඳලා හැන්ඩියට ඉන්නවා. ඒ මදිවට කටින් දුමක් දානවා. ඒක සම්පූර්ණයෙන් රිෆ්ලෙක්ට් වෙනවා 3D විදියට. ඒක ගොඩාක්ම ඒ කියන්නේ ලස්සනයි ඒ වෝල්පේපර්ස්. දැන් අපි තවත් එකක් බලමු. මේ ඉන්නේ අපේ පොඩිමාමා ගෝස්ට් රයිඩර්. එයාට තද වුණොත් ඔළුව ගිනි ගන්නවා. එහෙම වුණොත් අපිට ඉතින් අතේ පත්තු තමයි. එයා 3D ඉෆෙක්ට් එකේ ගොඩක් ලස්සනයි වෝල්පේපර් එකට. මේකේ ගොඩක් වෝල්පේපර්ස් තියෙනවා. මම ඒකෙන්ම තියෙන හොඳම ක්වොලිටි ඒව තමයි ඔයගොල්ලන්ට පෙන්වන්නේ. මම දැන් ඔයාලට පෙන්වන්නේ දැන් ගහක ටොප් එක. දැන් ඒක පේන විදිය. ඒකෙන් නම් ඔයගොල්ලන්ට 3D ගතිය වැඩියෙන් බලා ගන්න මේකෙන් අමාරුයි. එහෙනම් මම වෙන එකක් පෙන්වන්නම්. දැන් ඔයාලට පේනවා ඇති අපේ පිස්සු පූස්ව. එයාගේ කණ්ණාඩිය දිහා හොඳට බලන්න. එතකොට 3D එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ කියන්නේ ෆෝන් එක මූව් වෙද්දි එයාගේ කණ්ණාඩියේ තියෙන කුරුල්ල පියාඹනවා. මම ඔයගොල්ලන්ට බලා ගන්න හොඳම පොයින්ට්ස් වෙන තැන් තමයි මම පෙන්වන්නේ. එහෙම නැතුව මේක හොඳටම 3D ගතිය පේනවා. දැන් ඔයාලට හොඳට බලා ගන්න පුළුවන්. දැන් පෙන්වන්නේ මේ කුරුල්ලෙක්. එයාව 3D විදියට තමයි පේන්නේ. දැන් එයාගේ හොට ඔයා බැලුවොත් ඒක හරියට තියෙන්නේ මලින් එළියට. හැබැයි ඒක ඔයා ෆෝන් එක මූව් කරද්දී එයාගේ හොට හරියට මල ඇතුළට දානවා වගේ තමයි පේන්නේ. මේ පිටිපස්සේ තියෙන කැලෑවයි මේ කුරුල්ලයි මේ ඉස්සරහා තියෙන මල් ටිකයි ලේයර් තුනකට වෙන වෙනමයි ඒක මූව් වෙන්නේ. මෙන්න මේ වෝල්පේපර් එක නම් ඔයගොල්ලන්ට හොඳටම බලා ගන්න පුළුවන් ඒකේ ඉෆෙක්ට් එක. ඒක මූව් වෙද්දි කොයිතරම් ලස්සනට ඒ මූවමන්ට් එක එනවද කියන එක. අනිත් වෝල්පේපර්ස් වලත් මේ වගේම තියෙනවා. හැබැයි මේ තරම් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකකින් දැක ගන්න අමාරුයි. මේ තියෙන්නේ මේ ඇප්ලිකේෂන් එකේ මම ක්‍රියේට් කරපු වෝල්පේපර් එකක්. ඒ කියන්නේ ඔයා කැමති විදියට ඒකේ හදා ගන්නත් හැකියාව තියෙනවා. මේ තියෙන්නේ Star Wars මූවී එකේ වෝල්පේපර් එකක්. ඒකත් ඔයගොල්ලන්ට හොඳට පේනවා ඇති මේ පිටිපස්සේ තියෙන නිල් පාට බෝඩ් එක දිහා බැලුවොත් දැන් එයාගේ ඔළුවට වැහිලා තින්නේ. දැන් මූව් වෙද්දි ඒක පැහැදිලි ඔයාට බලා ගන්න පුළුවන් ඒ මූවමන්ට් එක. අනිත් එක මේ ඉස්සරහා තියෙන ඒ කලලේ එකත් ඒකත් වෙනමම තමයි පේන්නේ. මම විශ්වාස කරනවා ඔයගොල්ලන්ට ඒකම පැහැදිලිව බලා ගන්න පුළුවන් කියලා. මේ විදියට තමයි ඒ වෝල්පේපර් එක තියෙන්නේ. මේක තවත් වෝල්පේපර් එකක්. ස්කවුල් එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒකේ රිෆ්ලෙක්ට් එක. දැනට මම යූස් කරන්නේ මේ ගැලැක්සි වෝල්පේපර් එක. ඔයාලටත් පුළුවන් මේ වෝල්පේපර්ස් යූස් කරන්න. ඒක කොහොමද කරන්න කියන එක මම ඔයගොල්ලන්ට පෙන්වන්නම්. මුලින්ම ඔයාලා ප්ලේ ස්ටෝර් එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ටයිප් කරගන්න 3D parallax live wallpaper. අන්න ඒක ටයිප් කරලා ඒක ක්ලික් කරගන්න. එතකොට මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට පෙන්වයි ඉන්ස්ටෝල් කරන්න. හැබැයි මේ ඇප්ලිකේෂන් එක ෆ්‍රී නෙමේ. පොඩි ගාණක් ගෙවලා තමයි ගන්න ඕනේ. මේකේ ඉන්ට්‍රස්ට් තියන අය විතරක් ඒක ගන්න. හැබැයි ඒක ලොකු ගාණකුත් නෙමේ. මම ඔල්රෙඩි ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. එහෙනම් මට ඇප්ලිකේෂන් එක ඇතුලේ තියෙනවා. එහෙම නැති අය ඒ පේමන්ට් එක කරලා ඉන්ස්ටෝල් කරගන්න. හොඳයි යාළුවනේ, එහෙනම් ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් ඒ ඇප්ලිකේෂන් එක මෙන්න මේක තමයි ඒකේ නම. දැන් ඉන්ස්ටෝල් කරන්න කියලා තියෙනවා. දැන් අපි ඒක ඉන්ස්ටෝල් කරගමු. මේ ඇප්ලිකේෂන් එක ඇතුලේ ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. දැන් ඒක අපි දැන් ඕපන් කරගමු. ඕපන් වුණායින් පස්සේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් ගොඩාක් මේකේ තියෙනවා වෝල්පේපර්ස්. සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඔයා ආස කරන එකක් ඔයාට සෙට් කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්වන්න හොඳ වෝල්පේපර් එකක් මේකේ සෙට් කරලා මම පෙන්වන්නම් කොහොමද සෙට් කරගන්නේ කියන එක. මේ ගැලැක්සි වෝල්පේපර් එක මම පෙන්වන්නම්. මොකද ඒකේ 3D ඉෆෙක්ට් එක හොඳට පේන නිසා ඔයගොල්ලන්ට හොඳට බලා ගන්න පුළුවන්.
ඒක මං දැන් ක්ලික් කර ගන්නවා ක්ලික් කරගත්තයින් පස්සේ ඔයාලට බලාගත්ත හැකි මේ පහල රයිට් බටන් එකක් තියෙනවා අන්න ඒක ක්ලික් කර ගන්න ඊට පස්සේ ඕගොල්ලන්ට මේකේ සෙට් වෝල් පේපර් කියලා පෙන්නනවා ඊට පස්සේ ඒක ක්ලික් කර ගන්න එතකොට මේකෙන් පෙන්නනවා හෝම් ස්ක්‍රීන් එකටද ඕනේ හෝම් ස්ක්‍රීන් නැන් ලොක් ස්ක්‍රීන් එකටද කියලා ඔයාලට දෙකටම අවශ්‍ය නම් ඒක ක්ලික් කර ගන්න දැන් වෝල් පේපර් එක සෙට් වෙලා තින්නේ අපි දැන් බැක් ගිහිල්ලා බලමු කොහොමද කියලා ඔන්න දැන් වෝල් පේපර් එක ෆෝන් එකට සෙට් වෙලා තින්නේ ඔගලන්ට පේනවා ඇති ඒකේ 3D ඉෆෙක්ට් එක මම පොඩ්ඩක් ලං කරලා පෙන්නන්නම් ඕගලන්ට බලා ගන්න ඊසි ඒකේ ඉෆෙක්ට් එක හොතටම තිනවා මේක ඇවිල්ලා ගොඩක් 4K ක්වොලිටි වලින් තමයි තින්නේ මේ වෝල් පේපර්ස් ඔයාලට බලා ගත හැකි යන්නේ ඒකේ මූවමන්ට් එහෙම තමයි වෝල් පේපර් එකක් සෙට් කරගන්නේ මම දැන් ක්වික් ටග් ගාලා තව එකක් මේ සෙට් කරලා පෙන්නන්නම් අපි ඇප්ලිකේෂන් එක ඇතුළට ගියා කැමති එකක් සෙලෙක්ට් කරගත්තා දැන් පහලින් පෙන්නනවා රයිට් බටන් එක ඒක ක්ලික් කරගත්තා සෙට් වෝල් පේපර් ඔයාට අවශ්‍ය විදියට මේක තෝරගන්න හෝම් ස්ක්‍රීන් ඇන්ඩ් ලොක් ස්ක්‍රීන් බැක් ගියා දැන් වෝල් පේපර් එක සෙට් වෙලා තියෙන්නේ ෆෝන් එකට ඒකේ මූවමන්ට් එකත් මම ළඟට අරන් පෙන්නන්න ඕගොල්ලන්ට බලා ගන්න ඊසි දැන් අයන් මෑන් ගේ මූණ හොඳට මූව් වෙනවා ඔයගොල්ලන්ට හොඳට බලාගත්ත හැකි මේකේ පොඩ්ඩක් හෙවණල්ල වැටෙනවා ඒක නැතුව ගන්න අමාරුයි ඒකට සමා වෙන්න දැන් එහෙනම් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන හොඳ වෝල් පේපර්ස් ටිකක් සෙට් කරගෙන යාළුවන්ව ටිකක් පිස්සු වටන්න ඔන්න එහෙනම් යාළුවනේ මෙහෙම තමයි 3D 4K wallpapers ෆෝන් එකට සෙට් කරගන්නේ මේකේ ඇවිල්ලා දැන් අලුත් version 2 3කුත් ඇවිල්ලා තියෙනවා ඇප්ලිකේෂන් 3ක් විතර තියෙනවා ඒකේ මම තව එකක් පෙන්නන්නම් ඒකේ නම තමයි 4D parallax wallpaper කියන එක ඒකත් ඒ ඇප්ලිකේෂන් එකෙන් ඔයාට ඒ කියන්නේ Play Store එකෙන් download කරගන්න පුළුවන් ඒකත් same තමයි පොඩි පොඩි වෙනස්කම් තියෙනවා ඔයාට අවශ්‍ය එක ඒකෙන් select කරලා ගත්ත හැකි ඒ නිසා ඒකෙන් බලලා ඔයා කැමති එක choose කරගන්න ඇප්ලිකේෂන් 3ක් විතර තියෙනවා සාමාන්‍ය එකම නමින් මම ඕනනම් ඒක පෙන්නන්නම් ඔයාට මේ වීඩියෝ එකේ Play Store එකට ගිහිල්ලා මේ තියෙන්නේ උඩම තියෙන එකක් parallax wallpaper 3D තව එකක් තමයි මේ තියෙන්නේ 3D parallax background අන්න ඒක download කරගන්න පුළුවන් මම පොඩ්ඩක් ළඟට අරන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට පැහැදිලිව බලා ගන්න ඒ ඇප්ලිකේෂන් දෙක තුලින් ඔයාට ගන්න පුළුවන් මේ හොඳ wallpapers මම දැන් ළඟින් පෙන්නන්නම් මේ ඇප්ලිකේෂන් දෙකම මේ තියෙන එකක් මම මේ වීඩියෝ එකේ පෙන්නලා තින්නේ මෙන්න මේ එක තමයි ඒක ඔයගොල්ලෝ download කරගන්න ඒ විදියට ඕනනම් මේක චුට්ටක් විතර different අරකට වඩා මේකත් ඉතින් වැඩි වෙනසක් නැහැ ඔගොල්ලෝ කැමති නම් මේක ඩවුන්ලෝඩ් කරගන්න නැත්නම් දෙකම ඩවුන්ලෝඩ් කරගෙන චෙක් කරලා බලන්න. එහෙනම් යාළුවනේ මෙන්න මේ වගේ වෝල්පේපර් එකක් දාගෙන ඔගොල්ලෝ ඔගොල්ලන්ගේ ෆෝන් එක පොඩ්ඩක් වෙනස් විදියට යූස් කරන්න. යාළුවන්වත් පොඩ්ඩක් පිස්සු වටන්න පුළුවන්. තව පොඩ්ඩක් ක්‍රේසි විදියට වෝල්පේපර් එකක් දාගන්න ඕන නම් මෙන්න මේ විදියට 3D වෝල්පේපර් එකක් සෙට් කරගන්න පුළුවන් ඔයාට. එයාවත් 3D වලින් බලාගත්ත හැකි. එහෙම ආසයත් ඉන්නවා නම් අන්න chance එක. මම පොඩ්ඩක් ඉක්මනින් තව wallpaper දෙක තුනක් ඔයගොල්ලන්ට පෙන්වන්න try කරන්න. මේ තින්නේ transformer ලාගේ හොඳ මේ wallpaper එක. ඒකත් හොඳ 3D effect එක තියෙනවා. ඔයගොල්ලන්ට බලාගත්ත හැකි. තව ඔයාට අවශ්‍ය නම් මෙන්න මේ වගේ wallpaper එකකුත් set කරගන්න පුළුවන්. මේක ඇවිල්ලා දැන් සාමාන්‍ය බැලුවොත් phone එකක් කැඩිලා ඇතුලේ තියෙන chip එක පේනවා වගේ තමයි පේන්නේ. ඒක ඔයාට 3D වලින් බලාගත්ත හැකි ඇතුලේ තියෙන chip එක. ඒ කියන්නේ broken glass එකක් අස්සේ chip එක පේන්නේ. ඒකත් සාමාන්‍ය පොඩි වෙනසක් තියෙනවා ෆෝන් එකට කවුරු හරි දකිද්දි හිතන්නේ ඔයාගේ ෆෝන් එක ඇත්තටම කැඩිලායි කියලා. රියලිස්ටික් වෝල්පේපර් එකක් ඕනේ කියලා හිතුනොත් මෙන්න මේක දාගන්න. මේකත් හොඳයි අත්ත මාළුව දෙන්නෙක් ඉන්නවා වගේ පේනවා ඕගොල්ලන්ට. මේකත් පනිෂා මූවී එකේ තීම් එකක්. ඔයාලට බැලුවොත් ඒක බලාගත්ත හැකි ඒ ෂේප් එකයි මේ මූණේ කොටසයි තමයි එන්නේ. ඒකත් ඒක මූව් වෙන විදියට තමයි හදලා තියෙන්නේ. ඒකත් හොඳ වෝල්පේපර් එකක්. මේක ඇවිල්ලා මැට්‍රික්ස් මූවී එකේ තීම් එක හැටියට තමයි මේක යූස් කරලා හදලා තින්නේ. ඒකත් පොඩි වෙනසක් තියෙනවා. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. ඒකේ අකුරු ටිකත් මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන්, ඒ කියන්නේ 3D එකෙන් හොඳට පේනවා. ඒකත් ලස්සනයි. අමුතු ලුක් එකක් දෙනවා ෆෝන් එකට. ඔයගොල්ලන්ට බලද්දි පේනවා ඇති. ඒකේ මූවමන්ට් එක, ඒ කියන්නේ රියල්. මෙන්න මේ වෝල්පේපර් එකත් නියමයි. ඉබ්බෙක් try කරනවා පියාඹලා ෆ්ලයින් සෝසර් එකක් අල්ලන්න. ඒක 3D ෆෙට් එකේ නියමෙට තියෙනවා. මෙන්න මේ වෝල්පේපර් එකත් නියම වෝල්පේපර් එකක්. ඒකෙත් අමුතුම ලුක් එකක් තියෙනවා ෆෝන් එකට. ඒකේ 3D ඉෆෙක්ට් එක ඔයගොල්ලන්ට බලාගත්ත හැකි. එයාගේ අත දිහා බැලුවොත් පේනවා ඇති ඒක මූව් වෙන විදිය. ඒක ෆෝන් එකටත් කම්ප්ලීට් ලුක් එකම අලුත් ලුක් එකක් දෙනවා. මේකේ යාළුවනේ ගොඩාක් වෝල්පේපර්ස් තියෙනවා. ඔයගොල්ලෝ කැමති එකක් යූස් කරගන්න පුළුවන්. එහෙනම්
ඔගොල්ල මේ ඇපලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන ට්‍රයි කරන්න. මම වැඩියෙන්ම කැමති තීම් එකක් තමයි අයන් මෑන් තීම් එක. ඒක මොකද ගොඩක් රියල්. ඒක ෆෝන් එකෙන් බලද්දි ඒක ඒ කියන්නේ ඇත්තටම යා ඇතුලේ ඉන්නවා වගේ ඒක ෆීල් වෙනවා. ඔයාලත් පාල කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න කොයි වෝල්පේපර් එකටද ඔගොල්ලොත් ආස කියන එක. එහෙනම් යාළුවනේ මේ වගේ අලුත් වෝල්පේපර්ස් දාගෙන ඔගොල්ලන්ගේ ෆෝන් එකත් ලස්සන කරගන්න. මේක ගොඩක් ඔගොල්ලන්ට ප්‍රයෝජන වෙන්න ඇති කියලා මං හිතනවා. දැන් මං කියලා දෙන්න යන්නේ ඔගොල්ලන්ටම වෝල්පේපර් එකක් ක්‍රියේට් කරගන්න විදිය. ඒ ඇප්ලිකේෂන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ යට තියෙන ප්ලස් බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ පළවෙනි ප්ලස් එක ක්ලික් කරගන්න. එතකොට ඔයාට පුළුවන් මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් සිලෙක්ට් කරගන්න. ඒ බෑග්ග්‍රවුන්ඩ් එක ක්ලික් කරන්න. එතකොට ඒක ඒකට අප්ලෝඩ් වෙනවා. ඊට පස්සේ දෙවෙනි එක දෙවෙනි ලේයර් එකට අපි තීම් එකක් යූස් කරගන්න ඕනේ. ඔයා බලන්න ඔයාට අවශ්‍ය තීම් එක මොකක්ද කියන එක. ඒක බලලා ඔයා මේකෙන් චූස් කරගන්න පුළුවන්. ඒකේ ගොඩක් තීම්ස් තියෙනවා. ඔයා කැමති එකක් ඔයා සිලෙක්ට් කරගන්න මේකෙන් බලලා. මන් දැනට මේ තීම් එක සිලෙක්ට් කරගන්නවා. දැන් දෙවෙනි කොටසත් ඉවරයි. දැන් තුන්වෙනි එක තමයි අන්තිම ලේයර් එක. ඒකට අපි සිලෙක්ට් කරගමු. අපි කැලෑවක්නේ සිලෙක්ට් කරේ. ඒ හින්දා අපි පොඩි ගෙම්බෙක්ව සිලෙක්ට් කරගමු. ඔන්න දැන් අපේ වෝල්පේපර් එක රෙඩි. මෙන්න මේ විදියට තමයි තියෙන්නේ. ඒක ඔයාට view කරලා බලන්න ඕන නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාට සම්පූර්ණ ස්ක්‍රීන් එකේ බලාගත හැකි මෙන්න මේ විදියට. දැන් වෝල්පේපර් එක රෙඩි. දැන් බැක් ගිහිල්ලා මේකේ ඔයා ක්ලික් කරලා ඔයා මොකක් හරි නමක් සෙට් කරගන්න ඕනේ. මම ඒකෙදි FR කියලා සෙට් කරගන්නවා නමකට. ඊට පස්සේ ඩන් දීලා මේක යට තිනවා animation effect කියලා. ඒකේ normal ඔයා select කරගන්න පුළුවන් rain stars ඒ වගේ එක එක ඒවා තිනවා. මම rain කියන එක select කරගන්නවා. සමා වෙන්න මේකේ අඩුම අකුරු පහක් type කරන්න ඕනේ. ඒකේ අපි අකුරු පහක් ටයිප් කරගමු මොකක් හරි. එතකොට තමයි ඒක සර්ව් වෙන්නේ. දැන් ඩන්. දැන් අපි සර්ව් බටන් එක දෙනවා. දැන් මේ වෝල්පේපර් එක සෙට් වෙලා තින්නේ. ඒ කියන්නේ වෝල්පේපර් එකක් විදියට සෙට් කරන්නත් කියලා ඒකෙන් අහනවා. ඊට පස්සේ සෙට් හෝම් එකට විතරක්ද දෙකටමද කියන එක. මම දෙකටම දෙනවා. දැන් අපි බැක් ගියොත් මෙන්න වෝල්පේපර් එක. ඒ විදියට තමයි අපිට අවශ්‍ය වෝල්පේපර් එක අපි ඒකේ ක්‍රියේට් කරගන්නේ. මේ වගේ වෝල්පේපර් එකක් යූස් කරලා යාළුවන්වත් සර්ප්‍රයිස් කරන්න. ඒගොල්ලන්ටත් පුළුවන් නම් කියලා දෙන්න. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයගොල්ලන්ට යූස්ෆුල් වෙන්න ඇති කියලා මං හිතනවා. එහෙම ඔයගොල්ලන්ට යූස්ෆුල් වුණා නම් එවෙලේම ලයික් එකක් දාලා ෆ්‍රෙන්ඩ්ස් ඇන්ඩ් ෆැමිලියට ෂෙයා කරන්න, channel එක support කරන්න. කොයි wallpaper එකටද ඔයා ගොඩක්ම කැමති කියන එක පහල comment section එකෙන් දාන්න. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා bell icon එකක් click කරගන්න. එතකොට මං අලුතෙන් දාන video ඉක්මනටම ඔයාට notification එකක් විදියටයි. එතකොට අලුත් video ඉක්මනටම ඔයාට බලා ගන්න පුළුවන්. මාව social media වලින් follow කරන්න කැමති අය මං පහල links දීලා තිනවා. එකෙන් follow කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ වගේ ආයි අලුත් video එකකින් හම්බෙනකන් හැමෝටම සුබ දවසක්. Bye friends. Thank you.